Hey guys, welcome back to my YouTube channel. ඉතින් ගොඩක් දවසකින් තමයි අපි මේ අලුත් vlog එකකින් ආයි හම්බ වෙන්නේ. අපි දෙන්නගෙම ලස්සන දවසක් වෙනුවෙන් අපි මේ දවස්වල ගොඩක් busy වෙලා ඉන්නේ. ඒ නිසා අලුත් vlog එකක් edit කරලා අරන් එන්නත් බැරි වුණා. ඔයාලා thumbnail එකෙන්ම දකින්න ඇති අපි අද කොහෙද මේ යන්නේ කියලා. අපි යනවා අද අනුරාධපුරේ. ආයන සඳවත මනරම් තනිකමත් හෝම සීතයි වාවාගෙන මහමෙරක තරම් උණුසුමකින් අපි මේ ට්‍රිප් එක යන්නේ ගෙදරින් පිටත් උනේ උදේ 6ට විතර. ඉතින් අපිට 6 hours වගේ රයිඩ් එකක් තියෙනවා අනුරාධපුරේට යන්න. අපි ගොඩක් දවස් ඉඳන් අනුරාධපුරේ යමු කිය හිටියද අපිට යන්න ඩේට් එකක් ෆික්ස් වුණේ නැහැ. ඉතින් ඔන්න ෆයිනලි අද තමයි අපි හරියටම ඩේට් එකක් ෆික්ස් කරගෙන අනුරාධපුරේ යන්නේ. අපි මේ ගමන යන්නේ තනියම නෙමෙයි අපේ අම්මී අප්පච්චි එක්ක. අපි උදේ කෑමත් අරගෙනම තමයි ආවේ. අපි හයිවේ එකෙන් එක්සිට් කරාට පස්සේ නිදහස් තැනක නවත්තලා උදේ කෑම ගන්නවා කියලා හිතුවා. දැන් අපි මේ හයිවේ එකෙන් එක්සිට් කරලා උදේට කෑම ගන්න ගමන් තමයි ඉන්නේ. අපිට තව 4-5 hours විතර යන්න තියෙනවා අනුරාධපුරේට. ඉතින් අපි අනුරාධපුරේට ගිහිල්ලා හම්බ වෙමු. ඔන්න දැන් මට මතක විදිහට නම් අපි අනුරාධපුරේ කිට්ටුවටම ඇවිත් ඉන්නේ. අපි ගොඩක් වෙලා වෙහිකල් එකේ ආව නිසා පොඩ්ඩක් රිලැක්ස් වෙන්න හිතාගෙන මෙතන චුට්ටක් නතර කරා. අපි මේ වැවේ නම මොකක්ද කියලා නම් දන්නේ නැහැ. හැබැයි මෙතනට ආවට පස්සේ මේ ලස්සන view එක දිහා බැලුවම අපිට අනුරාධපුරේ ආවා කියන feeling එක එනවා. අපි එතන ලස්සන ෆොටෝස් ටිකක් එහෙම අරගෙන ආයෙමත් යන්න පිටත් වෙන්න තමයි හදන්නේ. ඉතින් අපිට මේ වෙලාවේ හරිම තිබ්බහයි අපි යන අතරමඟ තැඹිලි තියෙන තැනකින් නවත්තනවා කියලා හිතාගෙන ගියේ. ඉතින් ඔන්න අපි දැක්ක තැඹිලි තියෙන තැනක්. ඊට පස්සේ අපි නැවතුවා තැඹිලි ගෙඩියක් එහෙම බොන්න. අපි ආයෙමත් යන්න පිටත් වුණා. අපි මේ අනුරාධපුරේ යන්න one night ඉන්න. හැබැයි අපි අනුරාධපුරේ යනවා කියන එක විතරමයි plan කරලා තිබ්බේ. එතනින් එහාට අපි ඉන්නේ කොහෙද, අපි මොනවද බලන්න යන්නේ, ඒ කිසි දෙයක් plan කරලා තිබ්බේ නැහැ. අපි මොකොත් plan කරලා ආවේ නැති වුණාට අපිට මුලින්ම හම්බ වුණ තැන අපි නතර කරා ඒක බලලාම යනවා කියලා හිතලා. අපි මේ දැන් ඉන්නේ වෙස්සගිරිය. මම කීප පාරක් අනුරාධපුරේ ඇවිත් තියෙනවා. හැබැයි මෙතනට ආවද කියලා මට ලොකු මතකයක් නැහැ. හැබැයි වෙස්සගිරිය කිව්වම මට මතක් වෙනවා අපේ ඉතිහාස පොත්වල තිබ්බ ශිලාලිපි එහෙම. ඉතින් ගිහින් බලමුකෝ කොහොමද කියලා. කලින් දැක්ක ගල උඩට නැගලා ඇවිල්ලා දැන් එතන තියෙන දේවල් තමයි අපි මේ බලන්නේ. එතන තියෙන්නේ අවුරුදු 100,000 ගාණක් පැරණි නටබුන්, ලෙන් ඒ වගේ දේවල්. ඉතින් අපි පොත්පත් වලින් අහලා තියෙන අවුරුදු 10,000 ගාණක් පැරණි දේවල් අපේ ඇස් දෙකෙන් බලද්දී දැනෙන හැඟීම හරිම අමුතුයි. ඇත්තටම මෙතන ඉද්දි තියෙන්නේ හරිම ලස්සන හිතට නිදහසක් දැනෙන විදිහේ පරිසරයක්. ඉතින් ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ ඒ වගේ පැරණි ලිපි. ඉතින් මේ වගේ අකුරු දැන් ගොඩක් මැකිලා. බලන්නකෝ මෙතනදී පේන ලස්සන view එක කොහොමද කියලා. අපි මෙතන බලලා අපේ මතක පොතට අලුත් මතකයන් එකතු කරගෙන ආයිමත් යන්න තමයි මේ හදන්නේ. ඔයාලට පේනවා ඇති මේ තියෙන වෙස්සගිරිය ශිලාලිපිය පිළිබඳ විස්තරයක්. ඉතින් ඒකත් බලලා අපි දැන් අපිට අද දවසේ නවතින්න තැන බලන්න යනවා. අපි අනුරාධපුරේ පූජා නගරය ඇතුලේ හරියටම කිව්වොත් මිරිසවැටිය ළඟින්ම අපිට අද දවසේ රැට ඉන්න තැනක් අපි ගත්තා. අපි දැන් මේ එතනට ඇවිල්ලා අපේ බෑග්ස් ඔක්කොම තියලා පොඩ්ඩක් ප්‍රශ්න වෙලා ආයිමත් යන්න තමයි හදන්නේ. මම කලින් කිව්වනේ අපි මේ ට්‍රිප් එකේ මුකුත් ප්ලෑන් කරන් ආවේ නැහැ කියලා. හැබැයි මගේ හිතේ එකම එක දෙයක් තිබ්බා. ඒ තමයි හවස 5න් පස්සේ රුවන්වැලි සෑයට යනවා කියන එක. ඉතින්
හවස රුවන්වැලි සෑයට යන නිසා අපි ඊට ගලින් ඒ අවිට තියෙන තව තැන් කීපයකට යනවා කියලා හිතාගෙන තමයි මේ යන්නේ. අපි මේ මුලින්ම යන්නේ ලංකාරාමයට. ලංකාරාමේ චෛත්‍ය අපි සාමාන්‍යයෙන් දකින චෛත්‍ය වලට වඩා හැඩයෙන් වෙනස්. මේ දේවල් ගැන මම අහලා තියෙනවා. පොදුපත් වලින් දැකලා තිබ්බට එහෙම ලොකුවට ඉතිහාසය ගැන විස්තර කරන්න දන්න කෙනෙක් නෙමෙයි. ශ්‍රී මහා බෝධියට රුවන්වැලි සෑයට නිතර ඇවිත් තිබුණාට හැබැයි මේ දේවල් මේ ආයිමත් බලන්නේ අවුරුදු ගානකට පස්සේ. එහෙම අවුරුදු ගානකින් ඇවිත් බලද්දි මේ වගේ ලස්සන පරිසරයක් දකිද්දි හිතට දැනෙන පුදුම සතුටක්. ජනගරේ පුරාවටම හැම දෙයක්ම හරිම ලස්සනට පිරිසිදුව හොඳින් මේන්ටේන් කරලා තියෙනවා. ඉතින් ඇත්තටම මේව දකිද්දි හරිම සතුටුයි. අපි සමාධි පිළිමයත් වැඳගෙන තවත් ලස්සන දේවල් ටිකක් බලන්න යන්න තමයි මේ හදන්නේ. මේ තියෙන්නේ බෙහෙත්වරුවක්. අපි බෙහෙත්වරු ගැන රචකතාවල බලලා අහලා හැම තියෙනවනේ. හැබැයි අනුරාධපුරයවත් අපිට ඒ දේවල් ඇස්තකින්ම බලන්න පුළුවන්. ඒ නටබුන් ටිකත් බලලා අපි දැන් මේ යනවා තව විශේෂ තැනක් බලන්න. මම මෙතෙන්ට කලින් ගිහින් තියෙනවා. ඒ නිසා මට මේක මොකක්ද කියලා මතකයි. මේ තියෙන්නේ ලස්සන පොකුණක්. දුරත ගන්තරේ සැඩසිත මාරුතේ වෙලේගත දැතගෙනවා සිහින් වැහි කෝඩ මුවකමල ආදරෙන් අපි දැන් මේ ඊළඟට යන්නේ තවත් විශේෂම දෙයක් බලන්න. අනුරාධපුරේ આવත් ඔයාලා අනිවාර්යෙන්ම බලන්න යන දෙයක් තමයි මේ සඳකඩ පහන. ඉතින් අපිත් එතනට ආවා සඳකඩ පහන බලන්න. ඒ වගේම තමයි අනුරාධපුරේ આવත් ඔයාලට අනිවාර්යෙන්ම මෙයාලා බලන්නත් පුළුවන්. අපි ඊළඟට ආවා මුරගල බලන්න. මුරගල කියන්නේ අනුරාධපුර රාජධානියේ තියෙන තවත් විශේෂම දෙයක් තමයි. අපි දැන් මේ ඇවිත් ඉන්නේ අභයගිරිය චෛත්‍යය ළඟට. ඈත ඉඳන්ම චෛත්‍යය දිහා බලාගෙන ඉන්නකොට හිතට එන්නේ හරිම පුදුමාකාර නිදහස් හැඟීමක්. මේ දවස්වල අපි ගොඩක් වැඩ එක්ක බිසී වෙලානේ හිටියේ. හැබැයි ඒ කොච්චර වැඩ තිබ්බත් මේ ගමන එන්න ඩිසයිඩ් කර එක ගැනම මං අද සතුටු වෙනවා. මට මේ වීඩියෝස් දිහා බලද්දිත් ඇත්තට මේ සතුට ඒ විදිහටම දැනෙනවා. පූජා නගරේ පුරාවටම ඇවිද යද්දි කොච්චර සෙනග හිටියත් කොච්චර සද්ද ඇහුණත් ඒ හැම දෙයක් ඇතුළෙම හරි පුදුමාකාර නිදහස් හැඟීමක් තියෙනවා. අපි දැන් මේ ඇවිත් ඉන්නේ කොට්ටම් පොකුණ ළඟට. ඊළඟට ජේතවනාරාමයත් වැඳගෙන අපි ආයෙමත් අපි නවතින්න ගත්ත ප්ලේස් එකට යනවා. ඒකට රීසන් එක තමයි මං කලිනුත් කිව්වනේ කිසිම දෙයක් ප්ලෑන් නොකර මේ ගමන ආවට මම එක දෙයක් ප්ලෑන් කරගෙන ආවා කියලා. ඒ තමයි හවස 5න් පස්සේ වගේ වෙලාවක රුවන්වැලි සෑය වඳින්න යන්න. ඒක මගේ හිතේ තිබ්බ ලොකු ආසාවක්. අපි ඉක්මනට ගිහිල්ලා චේන්ජ් එකක් දාගෙන ෆ්‍රෙෂන් අප් වෙලා දැන් මේ ඒ ලස්සන ගමන යන ගම. අපි රුවන්වැලි සෑය වැඳලා ඊළඟට තමයි ශ්‍රී මහා බෝධිය ළඟට එන්න හිතාගෙන හිටියේ. ඒකට හේතුව තමයි අපිට රෑ වෙනකම් මළුව ළඟට වෙලා ඉන්න ඕනි වුණා. අපි මේ ඒ යන අතරමඟ දැන් මේ පොඩක් ලෝවා මාපාය ළඟ නතර වුණා. ළඟට අපි මේ කතා කර කර යන්නේ අපි අද ආසාවෙන්ම යන්න හිටපු තැනට. අපි දැන් ටික ටික රුවන්වැලි සෑය ළඟට ලං වෙනවා. ඒ යනවත් එක්කම පරිසරය ටික ටික වෙනස් වෙනවා. මේ තියෙන්නේ මගේ හිතේ මැවිලා තිබුණ විදිහම රූපයක්. අපි දැන් රුවන්වැලි සෑය ළඟටම ඇවිත් ඉන්නේ. හැබැයි මෙතනින් එහාට ඇතුළට යද්දි මම කිසිම වීඩියෝ එකක් ගත්තේ නැහැ. මොකද මං එහෙම ගන්නෙ නැහැ කියලා හිතාගෙනම තමයි ගියේ. මට ඕනේ වුණේ කිසිම ස්ට්‍රෙස් එකක් නැතුව හරිම නිදහසේ එතනට වෙලා ඉන්න. රුවන්වැලි සෑයට ගිය ඕනිම කෙනෙක් දන්නවා එතනට වෙලා ඉද්දි දැනෙන හැඟීම කොච්චර වෙනස්ද කියලා. දැන් අපි යනවා ශ්‍රී මහා බෝධිය වැඳ ගන්න.
බෞද්ධයන් වන අපිට ශ්‍රීමා බෝධිය කියන්නෙත් හරිම විශේෂ ස්ථානයක්නේ. අපි ගොඩක් රෑ වෙනකම් මෙතනට වෙලා හිටියා. අපි දැන් යනවා රෑට මොනවා හරි කන්න. ඉතින් day 2 එකේ මොකද වෙන්නේ කියලා ඊළඟ vlog එකෙන් බලමු. bye bye.